Hi guys, කොහොමද හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අදත් අපි එකතු වෙන්නේ Dilshan tattoo YouTube channel එකත් එක්ක. මේ ඔකට මතක ඇති මීට කලින් මම කරා shadings ගැන එපිසෝඩ් එකක්. ඒකේ දෙවෙනි එපිසෝඩ් එක තමයි මේ. මොකද අපි tattoo එකක් කරන්න කලින් දැනගත යුතු කියන්නේ ප්‍රධාන කරුණු හතරක්, ක්‍රම හතරක් තමයි අද කියලා දෙන්න යන්නේ. ක්‍රම හතරේ පළවෙනි කරුණ ඇවිල්ලා කියන්න ඕනේ පළවෙනි ක්‍රමේ web shading එක, දෙවෙනි එක stable එක, තුන්වෙනි එක brush model එක, හතරවෙනි එක ඇවිල්ලා සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන packing එක. කියන්නේ ෆ්‍රීලින් කරන්න මේ pack එක අනිවාර්යෙන් වැදගත් වෙනවා. මුලින්ම කියන්න ඕනේ මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මගේ ඊට හැපෙද්දී bell icon එක තියෙනවා. click කරලා තියාගන්න. වීඩියෝ එකේ අඩුපාඩු ගොඩක් ඇති. වටේ පිටේ noise ඇහෙනවා මොකද මම පාරක් අයිනේ ඉන්නේ. ඒක නිසා මේකට සමා වෙන්න. අපි යමු වීඩියෝ එකට. shading කියලා කියන්නේ මම මේ සාමාන්‍ය ඔකට ඇඳලා පෙන්නුවොත් ඔයක තේරෙයි. සාමාන්‍යයෙන් අපි හිතමු මේක ස්කින් ලේයර් එක කියලා හිතන්න. එතන මේ තියෙන්නේ අපේ ස්කින් එක. එතකොට සාමාන්‍යයෙන් white shading එකක් අපි කරනකොට මෙන්න මේ ආකාරයට කියන්නේ නොයක හිතන්න මෙතන දැන් මේ ස්කින් එක මුලින්ම එන්නේ කියන්නේ මෙන්න මේ ආකාරයට එන්නේ. කියන්නේ කටුව පාතර එන විදිය මේ. මෙන්න මේ හැඩයට කියන්නේ සාමාන්‍යයෙන් අංශක ප්‍රමාණයක් හැඩ කරලා තමයි මේ අපි සාමාන්‍ය මැෂින් එකේ නීඩල් එක හැමට ඉන්ජෙක්ට් කරන්නේ. එතකොට කියන්නේ හැමෝම තේරුම් ගන්න ඕනේ මේක white shading කියන එක මෙහෙම කෙලින් නෙවෙයි. මෙහෙම ඇද්දට ඊට පස්සේ හැමට ආවට පස්සේ සාමාන්‍ය මෙන්න මේ අපිට වෙන්න ඔන්න ඔහොම තමයි. ඒ කියන්නේ white එක set වෙන්නේ. ඊට පස්සේ මෙහෙම ඇවිල්ලා මෙන්න මේ ආකාරයට උඩට යනවා. මේ ආකාරයට ඇලට එනවා. මේ ආකාරයට උඩට. ඒක තේරුම් ගන්න මැෂින් එක. මේ අපි කටුව මේක සාමාන්‍යයෙන් ඔකට දල සටහනක් වශයෙන් තේරුම් ගන්න පුළුවන් විදිහට මම මේ ඇඳලා පෙන්නන්නේ. මොකද අපි ටැටු මැෂින් එක ඒ කියන්නේ අපි අල්ලනෝනේ සාමාන්‍යයෙන් grip එකකින් අල්ලනවානේ. grip එකකින් අල්ලලා මේ ආකාරයට තමයි nozzle එක තියෙන්නේ. ඒක පෙන් මැෂින් එකක් හෝ සාමාන්‍යයෙන් කොයිල් මැෂින් එකක් වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මෙතන මේ මම කියලා දෙන්න ඔකට ටෙක්නික් එක. ඒක හොඳට අවබෝධ කරගන්න. මෙන්න මේ සාමාන්‍ය ඇල ආකාරයට ඔන්න ඔහොම. ඔන්න ඔහොම තමයි ඒක සාමාන්‍ය මේක ඔකටියට විශාලත්වයෙන් මම අර ඔළුවට ගන්න පුළුවන් විදිහට තමයි කියලා දෙන්නේ. හොඳට ඔළුවට ගන්න. මෙන්න මෙහෙම ඇලට එනවා. ඇවිල්ලා ටිකක් ගිහිල්ලා ඔන්න ඔය ආකාරයට එනවා. එතකොට අපි මේකට කියන්නේ මේකත් එක වැදගත් ක්‍රමයක්. මොකද මේක ගොඩක් අය shadings වලට පාවිච්චි කරනවා. කියන්නේ white shading සමහර තැන්වල අපි කියන්නේ white shading එක use කරපුවම පට්ට ලස්සනක් තියෙන. white shading කරපු image එකක් මම ඔකට දාන්නම්. මේ පැත්තින් දාන්නම් බලන්නකො. සාමාන්‍යයෙන් මෙන්න මේ ආකාරයට තමයි white shading එක. එතකොට white shading එක කරන්න. මේක වැදගත්. මොකද මේක හැමෝම ඔළුවට දාගන්න හොඳට කල්පනා කරලා බලන්න මේ මැෂින් එක යන්න විදිය කියන එක තමයි මම ඔකට මෙතෙන් කියලා දුන්නේ. මෙන්න මේ ආකාරයට ඔන්න මාව ඇලට තමයි යන්නේ. ඒක හොඳට අවබෝධ කරගන්න. ඊළඟට staple shading කියන එක තමයි මම ඊළඟට කියලා දෙන්නේ. ඒකෙත් මේ ආකාරයෙන් අපි ස්කින් එක මේ ස්කින් එක සාමාන්‍යයෙන් පුළුවන් අලංකාර කියන්නේ පට්ටම සුපිරි ටැටු එකකට නියම shadings ක්‍රමයක් තමයි මේ staple shadings කියන්නේ. මේක ගැන ඉගෙන ගත්තී කියන්නේ අපේ සමබරතාවය කියන එක උඩරිම වැදගත් වෙනවා. හිතන්න දැන් මේ තියෙන්නේ මේ ආකාරයට තමයි වදින්නේ. කියන්නේ ඉන්ක් එක යට උඩ ඉඳලා නීඩල් එක පල්ලෙහාට වදින්නේ මෙන්න මේ ආකාරයට. එතකොට ඔය කට්ටිය හිතන්න මෙන්න මේ ආකාරයට පල්ලෙහාට එනකොට සාමාන්‍යයෙන් ඩොට්ස් වලින්ම කියන්නේ ඔය කට්ටිය හිතන්න මෙන්න මෙහෙම දැන් මෙන්න මේ වදිනකොට මෙන්න මේ හැඩයට තමයි ඔය ආකාරයට ඔන්න ඔහොම තමයි අපි හැමට තියන්නේ. එතකොට ඒක ඉන්ක් එක වදින්නේ ඔන්න ඔය ආකාරයට ඩොට් වලින් තමයි මේ රූපේ ඇති වෙන්නේ. සාමාන්‍යයෙන් ඩොට් ගොඩක් එකට ඇදිලා එතනින් ඒ
ඩොට් ප්‍රමාණය සාමාන්‍යයෙන් ඔකට හිතන්න දැන් ඔකට මේ අවබෝධයක් එයි මේ වයිප් ෂේඩින් කියන එක සාමාන්‍යයෙන් ඔන්න ඔය ආකාරයට ඩොට් වලින්ම තියෙනවා කියන්නේ මේ ඩොට් මේක සාමාන්‍යයෙන් ලොකු කරලා බලන්න මේක සෑහෙන පොඩිවට හිතුවොත් ඔය කට්ටියට හිතා ගන්න පුළුවන් මේකේ නීඩල් එක කොහොමද ආමට ලං වෙන්නේ කියලා. එතකොට සාමාන්‍යයෙන් ඔය කට්ටිය හිතුවොත් මෙන්න මෙහෙම ඇලට තමයි ගොඩක් දුරට අපි ඇල සාමාන්‍යයෙන් ඇල කරලා තමයි ඒ කියන්නේ ඉන්ජෙක්ට් කරන්නේ ඉන්ක් එක කියන්නේ හැමත. එතකොට මේකේ ඔය ආකාරයට දුරින් ඩොට් වලින් තමයි මේකේ කියන්නේ මේ ස්ලිපල් ෂේඩින්ග්ස් එක අපේ කියන්නේ අපිට දැන් අපේ ඇඟට ඉන්ජෙක්ට් වෙන්නේ. එතකොට ඒක මේ ක්‍රමේ ඉතා සරල ක්‍රමයක්. හොඳට හිතන්න ඕන අනිත් එක මේකේ ෂේඩින්ග්ස් වල මැෂින් එකේ ස්පීඩ් එක පුළුවන් තරම් අඩු වෙන්න ඕන. එතකොට මේ මැෂින් එකේ වේගය අඩු වෙන තරමට තමයි මේකේ අර කියන්නේ සාමාන්‍යයෙන් අපේ ස්කින් එකට වැදිලා ස්කින් එකට කොහොම ඉන්ජෙක්ට් වෙන විදියත් ඒ කියන්නේ ඇල ආකාරයට කොහොම වැදිලා යන ඒ කියන්නේ වදින විදියක් තමයි තියෙන්නේ. ඒක හොඳට තේරුම් ගන්න මෙන්න මේ විදියට ඩොට් ෂේඩින්ග්ස් කියලා කියන්නේ ඒක තමයි ස්ටේපල් ෂේඩින්ග්ස් කියලා කියන්නේ. ඩොට් වලින්ම හැදෙන පොඩි අංශ වලින් මෙහෙම තමයි මේක නිර්මාණය වෙන්නේ. ඊළඟට අපි බලමු බ්‍රෂ් ෂේඩින් එක ගැන. මේ ක්‍රමේ ගොඩාක් ස්ටෑන්ඩඩ් ක්‍රමයක්. ගොඩක් අය සාමාන්‍යයෙන් ෂේඩින්ග්ස් කරන්නේ කොහොමත් තව කටි හිතන්නකෝ මේක ස්කින් එක ලේ එක තියෙන ස්කින් එක කියලා හිතන්නකෝ. එතකොට මේකේ ස්කින් එක මේකේ ගොඩක් දුරට සාමාන්‍යයෙන් මේ ස්කින් එකේ අපේ උඩ ලේ එක. එතකොට මේක බ්‍රෂ් මොඩ් එක කියන්නේ ගොඩක් දුරට අපි පාවිච්චි කරන ස්ටෑන්ඩඩ් මේ ආකාරයට තියෙන මැග්නම් ෂේඩින් කරන්නේ ඒ නීඩල් වලින් තමයි ගොඩක් දුරට කරන්නේ. මම අර කලින් කියලා දුන්න සිස්ටම් දෙකම ගොඩක් දුරට කරන්නේ එක්ක කටු 3කින් එක්ක කටු සිංගල් නීඩල් වලින් තමයි ඒක කරන්නේ. ඔක අනිවාර්යෙන් ඕක ඔළුවේ තියාගන්න. සාමාන්‍යයෙන් මෙන්න සාමාන්‍යයෙන් ඔකට දැකලා ඇති සාමාන්‍යයෙන් ඒ ෂේඩින් එක ගොඩාක් හිමීට කරන්නේ. ගොඩාක් හැමට කරදර වෙන්නේ නැතුව ටැටු එකක් කරද්දි මේ පුළුවන් තරම් ගොඩාක් හැම අදින්නෙත් නැතුව ඒක අපිට තියාගෙන සාමාන්‍යයෙන් ටැටු එකක් කරද්දි මම ඒවා ඉස්සරහට ඔයාලට කියලා දෙන්නම්. දැන්ට මම මේ කියලා දෙන ක්‍රමය හොඳට අනුගමනය කරන්න. මේකේ මෙන්න මේ ආකාරයට තමයි ෂේඩින් එක වදින්නේ. මොකද මෙන්න මේ ආකාරයට. කියන්නේ මෙන්න මේ ආකාරයේ ස්මූත් එකට වදිනවා. එතකොට මේක ගොඩාක් දුරට අපේ හැම ඩැමේජ් වෙන ගොඩක් අඩුයි. පුළුවන් තරම් හිමීට තමයි කරන්නේ. සාමාන්‍යයෙන් අපි කරන්නේ සාමාන්‍ය ෂේඩින් එක නොය ආකාරයට තමයි කරන්නේ. එතකොට මේකේ සාමාන්‍යයෙන් අපිට ඉන්ජෙක්ට් වෙන විදිහේ සාමාන්‍යයෙන් අපි අර අංශු ප්‍රමාණයකට තමයි වෙන්නේ. ගොඩාක් දුරට ඩීප් එකට යන්නේ නැහැ. එතකොට මේක වදින ප්‍රමාණය ගොඩක් අඩුයි. ඒ ෂේඩින්ග්ස් වල තියෙන ටෙක්නික් එකක් තමයි කියන්නේ. මේකෙන් අපි අර කලර් ඒ කියන්නේ අපේ තියෙනනේ ග්‍රේ වොෂ් එකක් කරන ආකාරය. ඒකට අපි ඒක හදාගන්න ඉන්ක් සෙට් එක හදන හැටි ඒකට මම කටියට අනිවාර්යෙන් ඉස්සරහට කරලා දෙන්න කියලා දෙන්නම්. මේ වීඩියෝ එක ඒ කියන්නේ මේ ක්‍රමයේ සාමාන්‍යයෙන් ගොඩක් දුරට හැමෝම කරන ක්‍රමයක් තමයි මේ ක්‍රමය. අනිත් එක මේක ගොඩක් ස්පීඩ් එකකින් කරන්න ඕන නැහැ. පුළුවන් තරම් අපේ ෂේඩ් වලට තියෙන මැෂින් එකකින් එක්ක පෙන් මැෂින් එකකින් වෙන්න පුළුවන්. මේ පුළුවන් තරම් ෂේඩින් එකක් කරද්දී ඉවසීම කියන එක වැදගත් වෙනවා. ඊළඟ කරුණ තමයි කියන්නේ ඊළඟ ක්‍රමය තමයි පැකින් කරන විදිය. මේක සාමාන්‍යයෙන් ගොඩාක් අයට අර ෆ්‍රිලිං කරනවා කියලා සමානව දෙයක් කියලා හිතන්න. සාමාන්‍යයෙන් ස්කින් ලේ එක තියෙනවා. ස්කින් එක මේකේ මේ දින අපි ස්කින් ලේ එක මේකේ ගොඩක් දුරට ඉන්ක් එක අපි ඒක ගොඩාක් ඇල කරන්නේ නැති මෙන්න මේ ආකාරයට තමයි කියන්නේ. මෙන්න ඔය පොඩි ඇලයක් තමයි තියෙන්නේ ඉන්ක් එකට. කියන්නේ නොසල් එකයි ඒ කියන්නේ නීඩල් එකයි නීඩල් එකේ එන්ඩ් එකයි ඒ කියන්නේ අපේ ස්කින් එකයි අතර තියෙන ඒ කියන්නේ ගොඩාක් ඩීප් වෙනවා. මේක ඇවිල්ලා ගොඩාක් ෆ්ලෝ වෙන වැඩ කියන. හිතන්නකෝ දැන් මෙන්න මේ ආකාරයට තමයි ගොඩක් දුරට ඔන්න ඔය විදිහට එනවා. ඇවිල්ලා අතුලට බහිනවා බැහැලා ඔය ආකාරයට තමයි ඉන්ක් එක ඉන්ජෙක්ට් වෙන්නේ. හොඳට තේරුම් ගන්න මම මොකද්ද මේ කියලා දෙන්නේ කියලා. මොකද කලර් පැකින් එකක් කියන්නේ ගොඩක් ඩීප්
බහින්න ඕනේ. මොකද ඒක ඩීප් බැස්සොත් තමයි මේකේ කියන්නේ අපිට වදින ඉන්ක් එක ගොඩක් දුරට ලස්සනට වදින්නේ. තේරුම් ගන්න ඕනේ මේ. මෙන්න මේ ආකාරයට මේ. ඒක මම සාමාන්‍යයෙන් ලොකු කරලා වට ලියලා දුන්නොත් ඔය ආකාරයට තමයි මේක ඇවිල්ලා ගොඩක්ම වැදගත් කරුණු සෙට් එක. කියන්නේ ඔය කට්ටියට වැදගත්ම වෙන කරුණු ඊපෙත් තමයි මේ ක්‍රම හතර තමයි අපි ටැටු එකක් කරන්න වැඩියෙන්ම පාවිච්චි කරන ක්‍රම හතර. අනිවාර්යෙන් මේක හොඳට බලන්න වීඩියෝ එක මුලින් ඉඳලා ස්කිප් කරන්න නැතුව. ගොඩ මොනාරි ප්‍රශ්නයක් තියෙනවා නේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ මෙතඩ් ටික අනිවාර්යෙන් මේ මෙතඩ් හතරක් තියෙනවා. මේ මෙතඩ් හතර හොඳට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් නම් ඔය කට්ටියට කියන්නේ මේ මොන හරි ඔය ටැටු ගැන ඉක්විප්මන්ට් මොන හරි ගන්න ඕන නම් මම ඒකට ඔය කට්ටියට අනිවාර්යෙන් අවශ්‍යතාවයක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාලා තියන්න. මම ඔය කට්ටියට ගන්න තැනක් සෙට් කරලා දෙන්නම්. කියන්නම් කට්ටියට කොහෙන්ද මේක ගන්න පුළුවන් කියන එක. මේ කරුණු හතර අනිවාර්යෙන් ඔය කට්ටියට ටැටු එකක් කරන්න ඉතාම වැදගත් කරුණු හතරක්. මගේ channel එක subscribe කරලා නැත්නම් නැවතත් කියනවා subscribe කරලා තියාගන්න. ඊට හැපැත්තේ bell icon එක තියෙනවා. click කරලා තියාගන්න. මොනාරි වීඩියෝ එකේ අඩුපාඩුවක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. එහෙනම් අපි නැවතත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.